අර ගෑනු ළමයෙක් කවමදාකවත් විවාහ වෙන මනුස්සයාගෙන් සතයක්වත් ඉල්ලන තැනට පත් වෙන්න එපා. ඉන්ඩිපෙන්ඩන්ට්. අනිවාර්යයෙන්. තමන් හොඳට හම්බ කරා නම් ස්වාධීනව තමන්ගේ ජීවිතේ ඕනෑම අභියෝගයකට මුහුණ දෙන්න පුළුවන් කෙල්ලෙක් වෙන්න ඕන. අනිවාර්යයෙන්. පාරක බැහැලා උදයක් දවාලක් රැයක් නැතුව නිර්භීතව එඩිතරව යන්න පුළුවන් කෙල්ලෙක් වෙන්න ඕනේ. මිනිස්සු 100ක් ආවත් ඒ මිනිස්සු 100ට මුහුණ දීලා ගහලා බැලනවා කියන එක නෙමෙයි කියන්නේ. කුණුහරුපෙන් කෑ ගහනවා කියන එක නෙමෙයි. මුහුණ දෙන්න පුළුවන් හැකියාව. ශක්තිය දෙන්න ඕනේ. ශක්තිය. කෙල්ලෙක් කකුලෙන් ඇද්දට පස්සේ කෙල්ලෝ වැටෙනවා. වැටෙනවා. හොඳම යාළුවා තවත් කෙල්ලෙක් තමයි ගොඩක් වෙලාවට කෙල්ලෙක්ගේ කකුලෙන් අදින්නේ. ඒක අපේ සමාජයේ බහුලයි. වැටෙන්න ඕනද කෙල්ලෝ? මෙහෙමයි. දැන් අර අපේ ගෑල් ළමයිට යශෝදරාව වගේ වෙන්න පුළුවන් නම්. ගොඩක් පිරිමිත් අද හොයන්නේ යශෝදරාවන්නේ. මේක හොඳට මතක තියාගන්න ඕන දෙයක්. යශෝදරාවන් හම්බ වෙන්නේ සිද්ධාර්ථලාට විතරයි. සිද්ධාර්ථලා හම්බ වෙන්නේ යශෝදරාවන්ට විතරයි. යශෝදරා වගේ වෙනවා කියන එක අයියේ ලේසි නෑ. සංසාරය පුරාවටම එකම එක ස්වාමියායි පැතුවේ. සංසාරේ පුරාවටම ස්වාමියා සමහර ආත්ම භාවයන් වලදී තමන්වම වෙන අයට දන් දෙනකොට, යක්ෂයන්ට දන් දෙනකොට කොච්චරනම් සාධුකාර දුන්නද? අනේ මගේ ස්වාමියා ඉක්මනින් බුදු වේවා කියලා. අද නම් එහෙම දෙයක් වෙයිද? අද නම් තමන්ගේ ස්වාමියා දාලා ගියාට පස්සේ දේවාල ගානේ ගිහිල්ලා පොල් ටික ගහලා මට කෝටි ගානක වන්දියක් දෙන්න, අරක දෙන්න, මේක දෙන්න, තොට හරියන්න එපා, තොට කෙලවියන් කියලා. අද කාලේ ඉන්න අය කොච්චරනම් තමන්ගේ ස්වාමියාට පලි ගහන අය ඕන තරම් ඉන්නවා. නේ, ඒ තරම් අපි මේ සමාජය අද නරක පැත්තට හැරවිලා තියෙනවා. ඒ කියන්නේ එක දෙයක් ඇති. එක දෙයක් ඇති. එක වැරද්දක් ඇති. අර අවුරුදු.